සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Job YouTube channel එකත් එක්ක. ඉතින් අද Daily Job site එකට job vacancies දෙකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් දෙකම IT පැත්තේ ඉන්න කට්ටියට තමයි මේ job vacancies දෙකම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් එකක් තමයි intern software engineer job vacancy එකක් ඇවිල්ලා තියෙනවා. අනිත් එක තමයි AI and ML intern internship එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක remote internship එකක්. ඉතින් මේ දෙකටම ඔයගොල්ලන්ට අද දවසේ apply කරන්න පුළුවන්. ඉතින් මේකට apply කරන්න ඔයා කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම එන්න ඕනේ Daily Job site එකට. මේ විදිහට Google එකේ search කරලා ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ site එකට එන්න පුළුවන්. සයිට් එකට ආවට පස්සේ ඔයාට අද දවසේ මේ ජොබ් වේකන්සිස් දෙක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ intern software engineer job vacancy ගැන විස්තර බලා ගන්න ඕන නම් මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ ජොබ් වේකන්සි ගැන විස්තර බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ විස්තර බලා ගන්න පුළුවන් මේ ජොබ් වේකන්සි ගැන. ඉතින් මේ ජොබ් වේකන්සි එකට ඔයගොල්ලන්ට අයදුම් කරන්න කරන්න තියෙන්නේ මේ පැත්ත ඔයාලට බලා ගන්න පුළුවන් apply via website කියලා බටන් එකක් තියෙනවා. ඉතින් මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාව කෙලින්ම අරගෙන එන්නේ මේ ජොබ් එක දාපු කම්පැනි වෙබ්සයිට් එකට. ඉතින් මේ වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක තියෙන තැනට තමයි ඔයගොල්ලෝ අරගෙන එන්නේ. ඉතින් මෙතනදී පුළුවන් ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. මේ apply for this job කියන බටන් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට මේ එන ෆෝම් එක ෆිල් කරලා ඔයගොල්ලන්ට ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් දැන්ම ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඒ වගේම අද ඩේලි ජොබ් සයිට් එකට ඇවිල්ලා තියෙන දෙවෙනි ජොබ් වේකන්සි එක තමයි AI and ML internship එකක්. ඉතින් මේක රිමෝට් ඉන්ටර්න්ෂිප් එකක්. ඉතින් ඔයගොල්ලන්ට මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේකට ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ කලින් වගේම මේකේ view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාට මේ ජොබ් වේකන්සි එක ගැනත් විස්තර මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම දේවල් ඔයාට බලා ගන්න පුළුවන් මේ ජොබ් වේකන්සි එක ගැන. ඉතින් මේ ජොබ් වේකන්සි එකටත් ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න කරන්න තියෙන්නේ මේ පැත්තේ තියෙන apply via website කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ මේ ජොබ් වේකන්සි එකට දාපු ආයතනයේ වෙබ්සයිට් එකට තමයි මේ විදිහට ගෙනියන්නේ. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මෙතනදී apply now කියන බටන් එක ක්ලික් කරලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ෆෝම් එක ෆිල් කරලා ඔයාගේ ඩීටේල්ස් දාලා මේ ෆෝම් එක ෆිල් කරලා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට ඇප්ලයි කරන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අද ඩේලි ජොබ් සයිට් එකට ඇවිල්ලා තියෙන මේ ජොබ් වේකන්සිස් දෙකටම ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ කම්පැනි එකේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා කම්පැනි ඕනර් කෙනෙක් නම් ඔයාට පුළුවන් ඩේලි ජොබ් සයිට් එකට ජොබ් වේකන්සිස් දාගන්න. ඉතින් ඒකට ඔයා ඉස්සෙල්ලාම කරන්න ඕනේ ඉස්සෙල්ලාම එන්න ඕනේ මේ ඩේලි ජොබ් සයිට් එකට මේ විදිහට. ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ උඩ තියෙන පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතනදී පැකේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන පෝස්ට් එකක් මේ විදිහට ඩේලි ජොබ් සයිට් එකේ මම දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන මම වීඩියෝ එකක් හදලා ඔයාට මේ පේන හැම සෝෂල් මීඩියා එකේම මම අප්ලෝඩ් කරනවා. ඉතින් මේ විදිහට කරාම ඔයාගේ ජොබ් වේකන්සි එකට ඉක්මනින්ම කට්ටිය හොයාගන්න පුළුවන්. ඉතින් ඔයා කම්පැනි ඕනර් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා වැඩ කරන කම්පැනි ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාට පුළුවන් ඒ job vacancies daily job site එකේ දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට දවස ගානේ එන ජොබ් වේකන්සිස් ගැන අප්ඩේට් දැනගන්න ඕන නම් දැන්ම මගේ ඩේලි ජොබ්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම subscribe කරලා අනිවාර්යෙන් bell notification එකත් ඕල් කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයා ගාවට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.